අපි ළඟට එන ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ Wi-Fi එකෙන් PC එක හැම වෙලේම ඩිස්කනෙක්ට් වෙනවා කියන එක. ඉන්ටර්නෙට් යනකොට නැත්තම් මොන හරි වැදගත් ෆයිල් එකක් මූවි එකක් ඩවුන්ලෝඩ් කරනකොට එහෙමත් නැත්තම් YouTube එකේ වීඩියෝ එකක් බල ඉන්නකොට Wi-Fi කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් වෙවි වද දෙන්න ගන්නවද? ඔයා කොච්චර කනෙක්ට් කළත් ඩිස්කනෙක්ට් වෙනව නේද? ඉතින් මේ හැම වෙලේම ඩිස්කනෙක්ට් වෙන වාගේ Wi-Fi කනෙක්ෂන් එක හරියට ෆික්ස් කරගන්න කොහොමද? ඒ ගැන කතා කරන්න අපේ එක්ස්පීරියන්ස් එකයි අපිට තව හොයාගන්න පුළුවන් සොලියුෂන්ස් ටිකකුයි එකතු කරලා ගත්ත ලර්නින් එකක් අද ඔයත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේ Wi-Fi කනෙක්ෂන් එක ආයි කවදාවත් ඔයාට වදයක් නොවි තියාගන්න පුළුවන් විදිහේ සොලියුෂන් පහක් අද අපි කතා කරමු. ඉස්සර වෙලාම PC එක Wi-Fi එකට අහු වෙන රේන්ජ් එකේ තියනවාද කියලා බලලා ඉන්න. දැන් අපේ පළවෙනි සොලියුෂන් එකට යමු. මෙතනදි දැනගන්න ඕන ප්‍රධාන කාරණය තමයි පබ්ලික් නෙට්වර්ක් එකකට කනෙක්ට් වෙනවා නම් අනිවාර්යෙන් සිකියුරිටීස් අතින් වැඩි පබ්ලික් නෙට්වර්ක් සෙටින්ග්ස් වලට මාරු වෙන්න ඕනි කියන එක. ඒකෙන් කරන්නේ ඔයා කනෙක්ට් වෙලා ඉන්න නෙට්වර්ක් එකේ අනිත් යූසර්ස්ලාට ඔයාව එක්ස්පෝස් වෙන එකකින් වළක්වන එක. සරලවම කියනවා නම් ඔයා පබ්ලික් නෙට්වර්ක් එකකට කනෙක්ට් වුණාම ඔයාව හැක් වෙන්න තියෙන ඉඩකඩ අඩු කරන එක. මේකෙන් කරන්නේ PC එකේ වයර්ලස් කනෙක්ෂන් එකට දාලා තියෙන power limitations ඉවත් කරන එක. ඒකෙන් බොහෝ දුරට PC එක frequently Wi-Fi එකෙන් disconnect වෙන එක නැති කරන්න පුළුවන්. කොහොම වුණත් high end Wi-Fi router 6 පාවිච්චි කරන කෙනෙක් නම් මේ Wi-Fi fix එක හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ Wi-Fi router 6 ගැන වැඩි විස්තර ඔයාලට දැනගන්න ඕනේ නම් පහළ comment section එකේ ඒ ගැන comment කරන්න. එහෙනම් වැඩි කතා නැතුව ඊළඟ solution එකට යමු. බැරි වෙලාවත් මේ විදිහට ඔටෝමැටිකලි ඩ්‍රයිවර්ස් අප්ඩේට් වුණේ නැත්නම් ඔයාගේ PC එකේ බ්‍රෑන්ඩ් එකට අදාළව මොඩල් එක හොයාගෙන ඒ ඔෆිෂියල් වෙබ්සයිට් එකෙන්ම වයර්ලස් නෙට්වර්ක් ඩ්‍රයිවර්ස් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාට මොඩල් එක මේ විදිහට හොයාගන්න පුළුවන්. මෙහෙම කරලත් හරියන්නේ නැත්නම් අපේ ඊළඟ සොලියුෂන් එක try කරලා බලන්න. මේ ෆික්ස් එකෙන් කරන්නේ ඔයාගේ PC එක හරියටම මේ වයර්ලස් කනෙක්ෂන් එකත් එක්ක කනෙක්ට් වෙනවා කියන එක තාවුරු කරගන්න එක. ගොඩක් ඩිවයිසස් එකපාර මේ රවුටර් එකට කනෙක්ට් වෙන්න ගත්තම තමයි මේ කන්ෆ්ලික්ට් එක ඇති වෙන්නේ.
මේ සොලියුෂන් පහ දැනගත්ත කියන්නේ රවුටර් එක නිතර ඩිස්කනෙක්ට් කරන්න බලපාන හේතුවලින් 90%කට ආසන්න ප්‍රමාණයක් ඔයා දැන් දන්නවයි කියන එක. ඉතින් මේ වෙනකම් මේ වීඩියෝ එක බලුවට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. ඔයා මේ දැනගත්ත දේවල් වටිනවයි කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. ඔයාගේ යාළුවන්ටත් මේ සොලියුෂන්ස් ගැන දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලත් දන්න තව සොලියුෂන්ස් තියෙන්න පුළුවන්. ඒවත් කට්ටියට පෙන්න කමෙන්ට් කරන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් ඔයාලට බලන්න ඕනි නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න අමතක කරන්න එපා.